දේශනය අද වෙනස්ම මාතෘකාවක් ඔබ සමග බෙදා ගන්න අදහස් කළා. බොහෝ දෙනෙක්ගේ මතයක් තියෙනවා බ්‍රාහ්මණ වංශිකයන් වාසය කළේ මෙරට නෙමෙයි ඉන්දියාවේ කියලා. ඇත්තෙන්ම ඉන්දියාව විතරක් නෙමෙයි මෙරටනොත් බ්‍රාහ්මණ වංශිකයන් වාසය කළ බවට පිළිගත හැකි මූලාශ්‍ර සාක්ෂි ලැබී තිබෙනවා. මහාචාර්ය සෙනරත් පරණවිතාන ශූරීන් විසින් රචනා කරන ලද Inscription of Ceylon නැමැති කෘතියේ පළමු වන කාණ්ඩයේ හැඳින්වීම ඉන්ට්‍රොඩක්ෂන් කොටස යටතේ අතීතයේ මෙරට වාසය කරපු බ්‍රාහ්මණ වංශිකයන් පිළිබඳ සටහනක් මෙන්න මේ ආකාරයට දැක්වෙනවා. මේ දක්වා ඇත්තේ පරණවිතාන ශූරීන් විසින් ග්‍රන්ථාරූඪ කරන ලද මෙම පුරාණ ශිලාලේඛන එකතුවෙහි බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලා වෙනුවෙන් ගල්ලෙන් පිදූ හෝ ඒ සඳහා දායකත්වයක් දැක් වූ බ්‍රාහ්මණ නාමයන් සඳහන් කළ ශිලාලේඛන 21කට වඩා වැඩි ප්‍රමාණයක් හමු වී තිබෙන බව. තවද සමූහයක් ලෙස ගත් කල බ්‍රාහ්මණීන් විසින් බෞද්ධ භික්ෂූන් වහන්සේලාගේ සැප පහසුව සඳහා උද්‍යෝගයකින් කටයුතු කරන පිරිසක් ලෙස සැලකීමට නොහැකි වටපිටාවක හම්බ වෙලා තියෙන මෙම ශිලාලේඛන ප්‍රමාණය පිළිබඳ ප්‍රශංසා කළ යුතු බවද එහි දක්වලා තියෙනවා. එම කෘතියේම හැඳින්වීම යටතේ බ්‍රාහ්මණ වංශිකයන්ගේ නාමයන් මෙන්න මේ ආකාරයට දක්වලා තියෙනවා. අපි දන්නවා මේ වන විට පුරාවිද්‍යාඥයන් පවසන ආකාරයට සෙල්ලිපිවල ලියා ඇති බ්‍රාහ්මීය අක්ෂර ක්‍රිස්තු පූර්ව 6 වන සියවසටත් වඩා එහා කාලයකට දින තීරණය කරලා තියෙනවා කියන කාරණය. මුලින්ම එය සම්මත වෙලා තිබුණේ ක්‍රිස්තු පූර්ව 3 වන සියවසට හෝ ඊට පසු කාලයකදී ලියවුණු ඒවා බවට. නමුත් අලුතින් සිද්ධ කරපු මේ කැණීම් වලට අදාළ දත්තයන් මගින් බ්‍රාහ්මීය අක්ෂර ක්‍රිස්තු පූර්ව 6 වන සියවසටත් වඩා එහා කාලයකට යන බව සනාථ කොටගෙන තිබෙනවා. ඒ අනුව ක්‍රිස්තු පූර්ව යුගයේදී එහෙම නැත්නම් බුද්ධ කාලයේදී මෙරට බ්‍රාහ්මණීන් වාසය කොට ඇති බව අපිට තේරුම් ගත හැකියි. වර්ෂ 1681 දී රොබර්ට් නොක්ස් විසින් රචනා කරන ලද Historical Relation of the Island Ceylon නැමැති ග්‍රන්ථයේ සඳහන් වන ආකාරයට ඔහු මෙරටින් පලා යාම සඳහා කැලෑ මැදින් ගමන් කරන අවස්ථාවේදී ඔවුන්ට බ්‍රාහ්මණීන් දෙදෙනෙක් හම්බ වෙලා තියෙනවා. එම සිද්ධිය මෙම ග්‍රන්ථයේ 267 වන පිටුවේ මෙන්න මේ වගේ දක්වලා තියෙනවා. මෙහිදී රොබර්ට් නොක්ස් සහ කණ්ඩායම බ්‍රාහ්මණීන් සමග ගනුදෙනු කළ ආකාරය පිටු කිහිපයක් පුරාවට රචනා කරලා තිබෙනවා. ඒ අනුව 17 වන ශතවර්ෂය වන විටද බ්‍රාහ්මණීන් මෙරට වාසය කොට ඇති බව අපිට හැඟී යනවා. සෙනරත් පරණවිතාන ශූරීන් විසින් ඔහුගේ කෘතියේ ඇතුළත් කොට ඇති සෙල්ලිප් සම්බන්ධව ඔහු විසින් මෙන්න මේ වගේ වැදගත් සටහනක් යොදා තිබෙනවා. මෙහි දක්වා ඇති කාරණා සාරාංශගත කළ විට බ්‍රාහ්මණයන් සම්බන්ධ සඳහන් කර ඇති ශිලාලේඛන මෙරට විවිධ ප්‍රදේශයෙන් හමු වී ඇති බවත් ඔවුන් විවිධ ක්ෂේත්‍රවල නියැලී සිට ඇති බවත් වැටහෙනවා. එහි ඊළඟ ඡේදයේ මෙන්න මේ ආකාරයට දක්වලා තියෙනවා. මෙම සෙල්ලිපිවල සඳහන් සමහර බ්‍රාහ්මණයන්ගේ නාමයන් අප හොඳින් දන්නා බ්‍රාහ්මණ වංශවලට අයත් නාමයන් බැව් මෙහි දක්වලා තියෙනවා. ඊට උදාහරණයක් ලෙස Inscription of Ceylon නැමැති ග්‍රන්ථයේ ශිලාලිපි අංක 601 සඳහන් වච නැමැති වචනය වච කියන වචනය සංස්කෘත භාෂාවෙන් වත්ස ලෙසත් පාලි භාෂාවෙන් වජ්ජ ලෙසත් සඳහන් කරලා තියෙනවා. මේ වච යනු ත්‍රිපිටකයේ මජ්ක්‍ධිම නිකායේ සඳහන් වන බුදුන් වහන්සේ සමග සංවාදයේ යෙදී සිටි බ්‍රාහ්මණයෙකුගේ නාමයක් බවද සෙනරත් පරණවිතාන ශූරීන් විසින් සඳහන් කරලා තියෙනවා. එම කාරණය ත්‍රිපිටකයේ මජ්ක්‍ධිම නිකායේ මජ්ක්‍ධිම පන්නසකෝහි පරිබ්‍රාජක වග්ගෝහි එන
මහා වච්චගොත්ත සූත්‍රයේ මෙන්න මේ ආකාරයට සඳහන් වෙලා තියෙනවා. මෙහි පාලි පිටපතෙහි වච්ච ලෙසත් සිංහල පිටපතෙහි වත්ස ලෙසත් එම නම සඳහන් වෙලා තියෙනවා. බුදුන් වහන්සේ විසින් මොහුව ආමන්ත්‍රණය කොට ඇත්තේ වච්ච සංස්කෘත භාෂාවෙන් වත්ස ලෙස බව ත්‍රිපිටකයේ එම සූත්‍රයේම මෙන්න මේ ආකාරයට දැක්වෙනවා. මෙහි පාලි භාෂාවෙන් වච්ච ලෙසත් සිංහල පරිවර්තනයේදී එය වත්ස ලෙසත් දක්වා තිබෙනවා. මජ්ක්‍ධිම නිකායේ පමණක් නෙමෙයි වච්චගොත්ත හට සිදු කළ ධර්මදේශනා සංයුක්ත නිකායේද අංගුත්තර නිකායේද අඩංගු වන බව මගේ ගවේෂණය හරහා මට දැනුවත් වෙන්න අවස්ථාවක් ලැබුණා. තවත් උදාහරණයක් මේ විදිහට දක්වලා තියෙනවා. ශිලාලිපි අංක 205 සඳහන් විජිතසේනගේ පියා වූ කෞශික නම් බ්‍රාහ්මණයා කීර්තිමත් විශ්වමිත්‍ර බ්‍රාහ්මණයා අයත් වූ ගෝත්‍රයට අයත් නාමයක් ලද බැව් මෙහිදී සඳහන් කරලා තියෙනවා. මෙහි විශ්වමිත්‍ර ලෙස සඳහන් කරලා තියෙන්නේ සිදත කුමරුට සහ නන්ද කුමරුට ශිල්ප ඉගැන්වූ ගුරුතුමාගේ නාමය. ඒ අනුව පෙනී යනවා සිදත කුමරුට ශිල්ප ඉගැන්වූ විශ්වමිත්‍ර ගුරුතුමාගේ ගෝත්‍රයට මෙම කෞශික යන නාමය අයත් වන බව සෙනරත් පරණවිතාන මහතා විසින් ප්‍රකාශ කොට ඇති බව. ශිලාලිපි අංක 1045 සඳහන් මෙගලි ඒක සංස්කෘත භාෂාවේ මෞගල්‍ය ලෙසත් පාලි භාෂාවේ මොග්ගලි ලෙසත් සඳහන් කරලා තියෙනවා. මේ මෙගලි anu බෞද්ධයන් හා බ්‍රාහ්මණයන් අතර ගෞරවාන්විත නාමයක් බවද සෙනරත් පරණවිතාන ශූරීන් විසින් සඳහන් කරලා තියෙනවා. අපි දන්නවා බුදුන් වහන්සේගේ අගසව් දෙනමගෙන් වමත්සව් වුණ මුගලන් මහරහතන් වහන්සේ පැවතෙන්නේ මොග්ගලී කියන බමුණු කුලයෙන් කියන කාරණාව. ඒත් එක්කම ඡේදයේ අවසාන භාගයේ සඳහන් කරලා තියෙනවා 656 වන ශිලාලිපියට අදාළ දානපති බ්‍රාහ්මණයාගේ නාමය ගොතම ලෙස සඳහන් වී ඇති බවත් එම නාමය අප හොඳින් දන්නා කපිල නම් වූ බ්‍රාහ්මණයා උපත ලැබූ ගෝත්‍රයේ බවත්. තවද මෙම ගොතම නම් වූ ගෝත්‍ර නාමය බුදුන් වහන්සේ උපත ලැබූ ශාස්ත්‍රීය රාජ පරම්පරාවක් වූ ශාක්‍යයන් විසින් භාවිතා කළ බවද මෙහිදී සඳහන් කරලා තියෙනවා. සිතුල්පව්වේ දෙකුන්දරාවෙන් හමු වූ මෙම සෙල්ලිපිය මහාචාර්ය සෙනරත් පරණවිතාන ශූරීන් විසින් රචිත ඉන්ස්ක්‍රිප්ෂන් ඔෆ් සිලෝන් නැමැති කෘතියේ 656 වෙනි සෙල්ලිපි කියවීම ලෙස මෙන්න මේ ආකාරයට සඳහන් වෙලා තියෙනවා. බමන මරුකුට ගොතම ශලනේ අගත අනගත චතුදිශ ශගෂ. එහි සිංහල පරිවර්තනය දක්වලා තියෙන්නේ මෙන්න මේ ආකාරයට බ්‍රාහ්මණ මරුකුට ගොතමගේ ලෙන ආවාවූත් නාවාවූත් සතර දිග සංඝයාටය කියලා. මෙම සෙල්ලිපියේ සැබවින්ම සටහන් කොට තිබෙන්නේ බමන මිසකුට ගොතම ශමනේ අගත අනගත චතුදිශ ශගෂ ලෙස බවත් ඒ අනුව මෙම ලෙන ගොතම බුදුන් වහන්සේ ප්‍රමුඛ සංඝයා වහන්සේලාට පූජා කොට ඇති බවත් මේ පිළිබඳව ගවේෂණයක් සිදු කරපු පුරාවිද්‍යා ගවේෂක ජයරත්න පතිරාරච්චි මහත්මයා ප්‍රකාශ කරලා තිබෙනවා. කෙසේ වෙතත් සෙනරත් පරණවිතාන ශූරීන්ගේ ඉන්ස්ක්‍රිප්ෂන් ඔෆ් සිලෝන් නැමැති ග්‍රන්ථයේ සඳහන් වන ආකාරයට බ්‍රාහ්මණ වංශිකයින් මෙරට වාසය කර ඇති බවට පුරාවිද්‍යා සාක්ෂි සැලකිය යුතු ප්‍රමාණයක් පවතිනවා. ඒ අනුව අපට වැටහෙනවා බුද්ධ චරිතයට අදාළ අනෙකුත් විශේෂ පුජ්‍යලීන් සම්බන්ධව වූ පුරාවිද්‍යා සාධක සැලකිය යුතු ප්‍රමාණයක් මෙරටින් වාර්තා වී ඇති බව. මෙවැනි සාධක ඉන්දියාවෙන් හමු වී ඇති බවට සඳහනක් අපට ලැබෙන්නේ නැහැ. ඉන්දියානු භූමියෙන් හමු වූ ශිලාලේඛන පිළිබඳව වාර්තා තබා ඇති එෆිග්‍රැෆියා ඉන්ඩිකා නැමැති ග්‍රන්ථමාලාවේ සැලකිය යුතු ප්‍රමාණයක් මා විසින් පරිශීලනය කරනු ලැබුවා. නමුත් මෙරටින් හමු වී ඇති ආකාරයේ මෙවැනි සෙල්ලිපි එම ග්‍රන්ථ තුල දක්නට ලැබෙන්නේ නැති බවත් මා අවසාන වශයෙන් ප්‍රකාශ කළ යුතුයි.